Hello everyone. Welcome back to English with Inch YouTube channel. ඒගොල්ලන්ට කියන්න එහෙ යන්න කියලා. වාසනාට කියන්න ඒ සම්බන්ධය නවත්තන්න එපා කියලා. සඳුනිට කියන්න එපා මෙහෙන්න එපා කියලා. ඉතින් වෙනද වගේ ඔයාලටත් මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කරන්න කියලා කියන්න කරන්න එපා කියලා, කියන්න එපා කරන්න එපා කියලා. ask භාවිතයෙන් මෙන්න මේ වගේ ඉල්ලීමක් කොහොමද කරන්නේ කියලා අද ඔයාලට මම කියලා දෙනවා. ඉතින් අපි පාඩමට යමු. හරි එහෙනම් අපි මුලින්ම බලමු යමක් කරන්න කියලා කියන්න. මෙන්න මේ විදිහට කොහොමද ask භාවිතයෙන් ඉල්ලීමක් කරන්න කියලා අපි බලමු. First one is තාත්තට බත් කන්න කියලා කියන්න. How to say in English? Ask father to eat rice. Ask father to eat rice. තාත්තට බත් කන්න කියලා කියන්න. Second one is වාසනාට ඒ සම්බන්ධය නවත්වන්න කියන්න. වාසනාට ඒ සම්බන්ධය නවත්වන්න කියලා කියන්න. Ask වාසනාට කියන්න to stop නවත්වන්න that affair ඒ සම්බන්ධය. Ask වාසනා to stop that affair. වාසනාට ඒ සම්බන්ධය නවත්වන්න කියලා කියන්න. Third one is ඔහුට කියන්න මෙහෙ එන්න කියලා. ඔහුට කියන්න මෙහෙ එන්න කියලා. Ask him. ඒ කියන්නේ ඔහුට කියන්න to come එන්නට here මෙහි. ඔහුට කියන්න මෙහෙ එන්න කියලා. Ask him to come here. Last one is ඒගොල්ලොන්ට කියන්න එහෙ යන්න කියලා. ඒගොල්ලොන්ට කියන්න එහෙ යන්න කියලා. Ask them ඒගොල්ලොන්ට කියන්න to go යන්නට there එහෙ. Ask them to go there. Ask them to go there. ඒගොල්ලොන්ට කියන්න එහෙ යන්න කියලා. Look at the structure here. Ask මුලින්ම යොදලා ඊළඟට object pronoun එක ඔයාලා දන්නවා. I නම් me, he නම් him. ඒ විදිහට object pronoun එක දෙවනුව යොදලා ඊළඟට to. ඊට පස්සේ toට ඉදිරියෙන් verb stem එක තමයි යොදන්න ඕනේ. කියන්නේ ක්‍රියාපදයේ මුල් ස්වරූපය base form එක. ඊළඟට rest එක කියන්නේ වාක්‍යයේ ඉතුරු කොටස ඔයාලට කැමති ආකාරයට යොදා ගන්න පුළුවන්. මේ තමයි structure එක. මේ ආකෘතිය. Now let's see how to say in English කියන්න කරන්න එපා කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියන්න කරන්න එපා කියලා. කලින් ඔයා ඉගෙන ගත්තේ කියන්න කරන්න කියලා නේද? කරන්න කියලා කියන්න. දැන් ඉගෙන ගන්නේ කියන්න කරන්න එපා කියලා. First one is ඇයට කියන්න මාව අමතක කරන්න එපා කියලා. ඇයට කියන්න මාව අමතක කරන්න එපා කියලා. How to say in English? Ask her. ඇයට කියන්න not to forget me. ඇයට කියන්න මාව අමතක කරන්න එපා කියලා. Ask her not to forget me. Second one is වාසනාට කියන්න ඒ සම්බන්ධය නවත්වන්න එපා කියලා. කොහොමද කියන්නේ? Ask වාසනාට කියන්න not to stop that affair. වාසනාට කියන්න ඒ සම්බන්ධය නවත්වන්න එපා කියලා. Ask වාසනා not to stop that affair. Third one is ඔහුට කියන්න මෙහෙ එන්න එපා කියලා. කොහොමද කියන්නේ? Ask him ඔහුට කියන්න not to come here මෙහෙ එන්න එපා කියලා. මෙහෙ එන්න එපා කියලා. ඒගොල්ලන්ට කියන්න එහෙ යන්න එපා කියලා. How to say in English? ඒගොල්ලන්ට කියන්න එහෙ යන්න එපා කියලා. Ask them ඒගොල්ලන්ට කියන්න not to go there. Ask them not to go there. ඒගොල්ලන්ට කියන්න එහෙ යන්න එපා කියලා. මෙහි structure එක තමයි ask plus object pronoun plus not to plus verb plus rest. Ask ලියලා object pronoun එක ලියලා not to ලියලා not to වලට ඉදිරියෙන් verb stem එක ක්‍රියාපදයේ මුල් ස්වරූපය ලියලා ඊළඟට rest එක කියන්නේ වාක්‍යයේ ඉතුරු කොටස ලියන්න. දැන් අපි බලමු කියන්න එපා කරන්න එපා කියලා. මෙන්න මේ විදිහට ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා අපි බලමු. First one is සඳුනිට කියන්න එපා මෙහෙ එන්න එපා කියලා. Don't ask සඳුනි not to come here. Don't ask සඳුනි not to come here. Second one is
ඔහුට කියන්න එපා එහෙ යන්න එපා කියලා. Don't ask him not to go there. Don't ask him not to go there. Last one is ඇයට කියන්න එපා ඔහු අමතක කරන්න එපා කියලා. Don't ask her not to forget him. Don't ask her not to forget him. මෙහි ස්ට්‍රක්චර් එක තමයි don't ask ලියලා ඊළඟට object pronoun එක ලියලා ඊළඟට not to ලියලා ඊළඟට verb stem එක ක්‍රියාපදයේ මුල් ස්වරූපය ලියලා ඊළඟට rest එක. ඒ කියන්නේ වාක්‍යයේ ඉතිරි කොටස ලියන්න. So it is time to wind up the lesson. ඉතින් පාඩම ඉවර කරන්න වෙලාව හරි. මං හිතනවා ඔයාලට ask වලින් කොහොමද ඉල්ලීමක් කරන්නේ කියලා හොඳින් තේරෙන්නේ නැති කියලා. කරන්න කියලා කියන්න කරන්න එපා කියලා, කියන්න එපා කරන්න එපා කියලා. මෙන්න මේ විදිහට ඔයාලට දැන් ඉඳන් ඔයාලගෙම වාක්‍ය හදලා ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්.